අම්මලා පුතාලා ලයිව් ඇවිල්ලා බත් කන වීඩියෝ දාන එක නතර කරත් මගේ ආදරේ කවදාවත් අඩු වෙන්නේ නෑ සුදු නෝනා. අංචක 180 ලබ්බස සමච්චේදක හදනකොටමයි මේ ලබ්බස් හැමදාම වදින්නේ. ඒ ඩිංගට මේකේ වටේ ගියා නේද? අයියෝ ඒ පාර ආයිත් වදිනවා. හෙලෝ හෙලෝ අශේන්, 43 වෙනි වතාවටත් මං ඔයාව දාලා පවන් එක්ක ආවේ. මගේ පපුවේ හිලක් මැට්ටෝ. එදා ඉඳලා මගේ දරුවෝ 12 දෙනත් එක්ක මං උහුලන ගින්දර. ලංකාව දියුණු රටක් වෙයි කියලා හැමදාම ඡන්ද දෙන ඡන්ද හිමියෙක් වගේ 42 වතාවක් ඔයාට සමාව දුන්නේ මට. 43 වතාව කියන්න මොන කංජද්ද සංකුට්ටි. තමසේ ගෙදර එනවා. ඇයි වටේ ගිහින් ආවත් මට කමක් නෑ. ඒ කැටේ පුරවන් ආවත් මට කමක් නෑ. ඒ වටේ ගිහින් ආවත් මට කමක් නෑ. ඒ කමක් නෑ පැටියෝ මට ලැජ්ජ නෑ..